ආයිබෝවන් ඔබට සුබ දවසක් ටෙඩිස් කාසල් YouTube channel එකට ඔබ ඉතා ආදරෙන් පිළිගන්නවා. ඔබට මතක ඇති පහුගිය සති දෙකකට වගේ උඩදී මම පාර්ලිමේන්තු එක ඉස්සරහා තියෙන අර පාක් එකේ තියෙන අර බොරළු දාපු පාර ගැන මම ඔයගලන්ට කිව්ව දෙයක්. ඒකෙන් අර සෙන්සෝරියල් දේ අපිට කොච්චර දරුවට දේවල් ලබා ගන්න පුළුවන්ද කියන එක. ඉතින් ඒකත් එක්ක මම හිතුවා තවත් දේවල් ඔයගලන්ට පෙන්නන්න සහ මේ සෙන්සෝරියල් විශේෂයෙන් අතට සහ කකුලට කරන්න පුළුවන් සෙන්සෝරියල් ක්‍රියාකාරකම් ටිකක් ඔයගලන්ට පෙන්නන්න. ඇත්තටම කිව්වොත් මේවා හදලා තියෙන්නේ මගේ කොළඹ ඒ කියන්නේ මගේ කොට්ටාව තියෙන මගේ පාසලේ දෙමාපියෝ ඒ කියන්නේ මම ඒගොල්ලන්ට අදහස දුන්නාට පස්සේ ඒගොල්ලෝ හදලා තියෙනවා ලස්සනට හරිම ලස්සනට ඒ වගේ සෙන්සෝරියල් ක්‍රියාකාරකම් කීපයක් අපි ඒක බලමු. මම ඇත්තටම අද ඔයගොල්ලන්ට මේක පෙන්නන්නේ නැහැ හැමෝටම පාර්ලිමේන්තු එක ඉස්සරහා පාක් එකට යන්න බැහැනේ. අපි හිතමු අනුරාධපුරේ ඉන්න කෙනෙක් කියලා එයාට පාර්ලිමේන්තු එක තියෙන පාක් එක ඉස්සරහට යන්න බෑ. ඒ වගේම අපි හිතමු කොළඹ ගත්තාම සමහර විට තියෙන ෆ්ලැට් ගෙවල්. ඉතින් ඒ වගේ උනත් ඒ කියන්නේ ඒගොල්ලන්ට මිදුලක්වත් නැහැ. ඉතින් ඒගොල්ලන්ට ඒ මිදුලක උනත් ඒ දේ කරගන්න බෑ. නමුත් ඔබට මට අදහසක් දෙන්න පුළුවන් ඔබේ ගෙදර ඒ මිදුල ඉඩ තියෙනවා නම් ඒ චිප්ස් ඇවිල්ලා එච්චර ලොකු මුදලක් නැහැ. ඉතින් ඒව ගෙනල්ලා ඔබට පුළුවන් පාරක් වගේ හදලා ඔබට අදහසක් ගන්න මම කියන්නේ ඒක ඔබේ ඒකේ ඔටිසම් දරුවෙක් ඉන්නවා නම් ඔබට ඒක පාවිච්චි කරන්න පුළුවන්. නමුත් ඒ කිසිම දෙයක් කරගන්න බැරි අයට තමයි මම මේ අදහස දෙන්නේ. අපි බලමු මෙතන මොනවද තියෙන්නේ කියන එක. ඔයගලන්ට පේනවා ඇති මෙතන ගොඩාක් මේක දැක්කහම ඇත්තටම හරිම ලස්සනයි. මටත් හරිම ආස හිතුණා. මෙතන තියෙනවා විවිධාකාර දේවල් වලින් ඒගොල්ලෝ හදපු දේවල්. සමහර දේවල් ඇත්තටම අපතේ යන දේවල් වලින් තමයි ඒගොල්ලෝ පාවිච්චි කරලා තියෙන්නේ. ඔබට ওই ඉදිරියෙම පේන්නේ ගල්. ඒක ටිකක් අර චිප්ස් වගේ තියෙන ගල්. ඒක හරි අපිට උනත් අර කකුලෙන් පාගනකොට අර උල් වගේ ඇනිලා හරිම හොඳ සෝරිය වලට හොඳම ප්‍රතිකාරයක් විදිහට අපිට ඒක දැනෙනවා. මෙතන නම් අර ලස්සන ගල් වගේ නිකන් අර මේක මම හිතන්නේ ගල් జాතියක් තමයි ඒගොල්ලෝ අරන් තියෙන්නේ. ෆැනල් රෙද්දක්. මේවත් තියෙනවා අපිට කඩවල් වල ගන්න. මේක පාට කරපු ගල් අර චිප්ස් වගේ තියෙන එක. පුළුන් මැටීරියල් එකක්. ඒ කියන්නේ මේක ඇවිල්ලා හරි ඝනකම් කකුල මේක ඒගොල්ලෝ කරලා තියෙන අතට අර ටික ඇවිල්ලා තියෙන කකුලට මේක බොත්තම් සීකුයිස් අල්ලපු රෙදි කෑල්ලක්. මේකේ තියෙනවා මූඩි අර බොටල්ස් වල තියෙන මූඩි ස්ප්‍රයිට් ෆැන්ටා ඒ වගේ මූඩි උපයෝගී කරගෙන මේක ඒගොල්ලෝ කකුලට හදලා තියෙන්නේ. පුළුන් ස්ට්‍රෝ බටර් buttons අයිස්ක්‍රීම් ස්ටික් තියෙනවා. මේක ගෝනි ලණුවක් ආධාර කරගෙන හදලා තියෙන්නේ. මේක නම් ඒ විදිහ කාපට්ස් මේ වගේ කාපට්ස් තියෙනවා කඩවල් වල ගන්න. මේක කාපට් එකක්මයි අරන් තියෙන හරීම soft ඒ කියන්නේ හරිම සනීපයි ඒක ගොඩක් හොඳයි. අරක buttons. මෙතන අනිත් එකේ ඔයගලන්ට පේනවා ඇති ඒකත් අර කාපට් එකක්. ඒ කාපට් එක ගන්න පුළුවන්. ගල් අර සුදු ලස්සන අර කිරි පාටට තියෙන ගල් මේකත් ගල් ලොකු ගල් සහ බොත්තම් අයිස්ක්‍රීම් ස්ටික් මේ වගේ දේවල් තමයි උපයෝගී කරගෙන කකුලට සහ අතට උචිත ආකාරයෙන් මේගොල්ලෝ සෙන්සෝරියල් අයිටම්ස් හදලා තියෙන්නේ. ඉතින් මේකෙදි ඔයගලන්ට අවබෝධ වෙනවා ඇති මේ සමහර දේවල් වලට අපිට මිල යොදන්න අවශ්‍ය නැහැ. ඔය සමහර ගල් එහෙම අපිට අපේ පරිසරය අවටින්ම හොයා ගන්න පුළුවන්. ඒ වගේ දේවල් උපයෝගී කරගෙන තමයි මේගොල්ලෝ කරලා තියෙන්නේ. ඉතින් හරිම ලස්සනයි සහ බබාටත් ඇස් වලට ප්‍රියමනාපයි. කකුලට මේක ගොඩාක් හොඳයි සෙන්සරි ඉෂුස් හදාගන්න සහ අත් දෙකට. ඉතින් මම හිතනවා ඔබට මේකෙන් අවබෝධයක් ලැබෙන්නේ නැති කොහොමද මේ දේවල් නිර්මාණය කරගන්නේ සහ මේකෙන් අපිට ලබා ගන්න පුළුවන් ප්‍රයෝජනෙ ගැන. ඉතින් අද දවසේ මම ඔයගලන්ට කියලා දීපු දේ ගැන ගොඩාක් පැහැදීමක් ඇති සහ ප්‍රයෝජනයක් වෙන්න ඇති කියලා මම හිතනවා. ඉදිරියේදීත් මේ වගේ අලංකාර දේවල් ඔබට කියා දෙන්න මම බලාපොරොත්තු වෙනවා. ස්තුතියි.